gliela sta meglio. Guarda, gliela sta meglio. Di libera te la sta. Ma me chi ganno di libra? E poi la gatta. Oh, ma me chi ganno? O a che ne vado a che sali per lì? Dili per me che ti chiami tenente. Ut per la gran amore che hai gatta. Ma anche come ti chiami caran? Dili per taiti dei, ut per la da taiti. Ut per la dili per chi. Ut per la natu dili per me che ti patinci tenne. Ma ho poi sai in can lasti caranna. ඔයා අම්මටයි මල්ලිටයි දැම්ම මේ ගැන කියන්න එපා. හරිද? උත්පලගේ නමට ඔප්පුව ලිව්වා. පිස්සුද? මේ සල්ලි සේරම ඔයාගේ. මම ඔයාගේ ඉතුරු සල්ලි ඔක්කොම ඔයාගේ කවුන්ට් එකට දානවා. උත්පල කවද්ද මේක දෙට එන්නේ? උත්පල. දිලීප. ඔයා මගේ තරහ උස්සන්න හදන්නේ. විකාර කියන තු දැන්වත් ඉන්නවද? මේකයි ඇයි තුවාට මම මේ හැමදේකටම උදව් කරන්නේ ඔයාට තනියම මේ හැමදේම කරගන්න බැරි නිසා හොඳ යාළුවෙක් විදියට උත්පලා දිලීපගේ හොඳ යාළුවෙක් විතරයි වෙන මුකුත් නැහැ දැන් ගිහිල්ලා මේ ගේ බලන්න යන්න ගිහින් බල්ලෙන්න උත්පලතාව මං ගේ බල්ලා තියෙනවා ඔයා ගිහිල්ලා බලන්නකෝ යන්න කියන දේ අහලා ගිහින් බලන්න මම බය වුණා. ඔයා ඇයි මෙහෙ? උත්පල මොනවද මෙහෙ කරන්නේ? මේ දිලිපගේ අලුත් ගෙදර. උත්පලද තේරුවේ? එහෙනම් මේ කිසිම අදක් පළොද්දක් තියෙන විදියක් නැහැ. උත්පලට මතකද උත්පල ග්‍රාමින්දර මුලින්ම දුන්න තෑග්ග? ලයිට් ග්‍රීන් ටී-ෂර්ට් එක. බහුවෙනදා එක ඇඳගෙන බෑන්ක් එකට ගාමින් දාපුවම අමුණද කිව්වේ කියලා මතකද? මතකද? බකිවා ටී-ෂර්ට් එක ලස්සනයි ඇඳන් ඉන්න මනුස්සයා තමයි අප්සෙට් කියලා. බකිවානේ. කවුද? ඔයා කොහොමද මේ හැමදේම දන්නේ? ඔයා වෙන කවුද උත්පල මේ හැම දෙයක්ම දන්නේ? මේ හැම දෙයක්ම දන්නේ මමයි ගාමින්ද විතරයි. මම ගාමින්ද කියලා ඔයාට තව මොනවද ඔප්පු කරන්න ඕන උත්පල? අනේ මාව පිස්සු හටන්න එපා දේවින්ද. මං දන්නවා උත්පල වගේ හිත පිළිගන්නේ නැහැ කියලා. මං වාගෙන් 16 වතාවක් ඇහුවා මට කැමතිද කියලා. 17 වෙනි වතාවේදී වා බෑ කියන්න බැරි කමට වාකුව ගෙදර ඇවිත් අම්මගෙනු තාත්තගෙනු එක්ක කතා කරන්න කියලා. නෑ නෑ නෑ. මේක නම් කොහොමත් වෙන්න විදිහක් නෑ. ඒ හැම දෙයක්ම ගාමින්දගේ පපුවේ තිබිච්ච දේවල් උත්පලා. ගාමින්ද කවදාවත් කාටවත් නොකියපු දේවල්. වඩ ගාමින්දව පිළිගන්න පුළුවන් නම් උත්පලා. අපි මුලින්ම හමු වෙලා බීම එකක් බීපු කෙනස ළඟට එන්න. මං එතන වායන ගම්බලාගෙන ඉන්නවා. ගිය ලස්සන උත්පල. දිලිප් ඔයාවට මට කියන්න කවුද? ඒ ගාමින්ද.
Kenapa ada anak ini tiap? Sanda pini bina kau hengi. Sanda pini bina kau hengi. Orang nak kaki lagi ya, bela apa behit tiga dini kira. Behet bonne behet tiyenne pai. Ehi, visikalaada? Oh. Habai oka akkata nan kiyanne pa. Oya puduma lamayek ne. Mehe aawata wada sanipayak mage moonen peenne nadda. Oya behet nathara karapu eka hondai kiyala mama kiyanne. Eith me eka paarta bohoma nawaththanna honda ne ne. Ai? Ini anuhas mawu kaya agni nu. Mang hitan nu dana gana aku gamanak nuwe. Mang kini udah katakan nu gila. Mang gila mana tu katakan nu? Gila kian nu monu hari. Ni mahatya kau tu? Mita kalin nama mana dekala nih? Oh, mami mita kalin nama beten tevilan he? Mang ay mage aliu kaya agni. Ni bawa nama atas tanah pirimia ini, he ni? Ya pirimia lalu ikhne bi, lagi nama anu tera. Ni foto lagi ni ya. Ni macam ni mahinat. Nanti wenna nama bayi tu. Ni tiurang bawa nama atas tanah ni. Oh. Ting anu tera mahinna mohon ni. Ane mata itu kian, ya kiuan ini kau ru awat ya inna kira kian ni pakai la. Mahathir kau tu kiu meila mian mihinya kira. Mata kiu. Meka bawa nama atas tanah. Apa itu mihin makar darakan ni ke kau tu neh ni itu. Ane mak makar darakan ni tadi na awan ini. Meila mian mahathir kau kau tu. Me mage wife. Mana wa? Wife? Itu kan anutera kasar di bandar itu. Ani mada karuna agal lagi, ane dengat anutera kau itu inne kila. Anutera deh mihine. Ya iya harus kederi kia. Kederi kia? Oh, kederi kia. Ikan ang wenne be. Mamme den tika kita kaling anutera lah kederi kita katagara. Tapi buat nang anutera evilah itu ne. Anu tera deh mihine, mahatya deh yan. Iga tema. Mahatya. Mami dan tawa waktu kurtal pun nenemi. Muka tu betulnya sedih pun. Macam kian Devinda. Devinda ni macam gamin tu. Mang kami tu utpula waya matam agi nami kata kerana. Mana tu macam sedih pun. Apa kamu tu gamin tu pun? Utpula. Mang orang macam kiting kian na. Minimal juga gamin do maran nama. Ida apio hambe nape sahodre hotel lekatawa. Mage mode plan ni kak kinda. Man nomeri Devin de merno. Mama kata apa pelikan ne? Matu ono ni utpula awa surprise keran. Man Devin de rekua mage endung endegi nu agis serari an ngeila. He tu ayat nakaling. Ini minimal ro iseru na.
මට එදා දැනෙච්ච ෂොක් එක තාමත් එහෙමමයි. මට ඒක දරා ගන්න බැරි වුණා උත්පල. හොඳන්නේ මම මොනවද කරන්න ඕනේ මොනවද කරන්න කියලා. මම්මගේ ඇස් දෙකින්ම දැක්ක හැම මිනි මරුව දේවින්දට පිහියෙන් අනිනවා. මම හැංගුණා. මං හැංගුණා උත්පල. මාස ගානක්ම මම හැංගිලා හිටියා. මං දවාලයකටවත් එළියට බැස්සේ නැහැ. ඔයා මගේ ගාමින්දන මට ආව දැනෙන්න ඕනි. ඔයා කතා කරන විදිය, ඔයා හැසිරෙන විදිය මගේ ගාමින්දරට ගොඩක් වෙනස්. උත්පල නිදාසේ සැහැල්ලුවේ ජීවත් වෙන මිනිහෙකුයි බයේ හැංගිලා ජීවත් වෙන මිනිහෙකුයි කතා කරන විදිය හැසිරෙන විදිය වෙනස්. උත්පල මම ගාමින්දමයි. මම වාගේ ගාමින්දමයි උත්පල. මේ ඉන්න වාගේ ගාමින්ද. ඔයා මට සමාව නොදුන්නට කමක් නෑ උත්පල. ඒත් මාව පිළිගන්න. මම ගාමින්ද කියලා පිළිගන්න. සඳ පිනිබිදක හෝහෙන් බාරගත්තන තුනත් කමක් නැහැ. ඒ එකම එක සැරයක් ඔයාගේ කටින් මට ගාමින්ද කියලා කියන්න. ගාමින්ද කියන ඇත්තට සාක්ෂියක් විදිහට මං ඉදිරිපත් වෙනවා උත්පල. මේ ඉන්නේ ගාමින්දම තමයි. මම ගාමින්දගේ ලෝය. ඔය මිනි මෙරුම වෙන දවසේ මට ගාමින්ද කෝල් කළා. මේ මිනිු මෙරුම ගැන සම්පූර්ණ විස්තර කිව්වා. ගාමින්ද බය වුණා ඒ මිනි මරුවගෙන් උත්පලට කරදර වෙයි කියලා. මට කරදරයක් වෙයි කියලා හිතුවා නම් ඒ ගාමින්ද හැංගෙන්නේ. සේරම වල ගොතන බොරු. මිනි මරුවට ඕන උනේ ගාමින්දව මරන්න. එයා දේවින්දව මරලා හිත හදාගත්ත ගාමින්දව මැරුවා කියලා. ඒ වෙලාවේ ගාමින්ද ඉදිරිපත් වෙලා ගාමින්ද මලේ නෑ කියලා කිව්වනම් ඊට පස්සේ මිනි මරුව ගාමින්ද පස්සේ ආපහු එළවුණා. එතකොට ගාමින්දව මරා ගන්න බැරි වුණොත් ඊළඟට කාගේ පස්සේද එළවන්නේ? උත්පලාගේ පස්සේ. මට ඇත්ත කියන්නේ මිස්ටර් දල්පදාතු. මට ඒක දිවුරලා කියන්න පුළුවන්. මේ ඉන්නේ ගාමින්ද. අදටත් මං ඉන්නේ හොඳින් නෙමේ උත්පල. එදා මං වෙනුවෙන් මැරුණේ මගේම සහෝදරයා. වහිතනද මොකට සමාව දෙයි කියලා මන් දන්නේ උත්පල. මට බැරිද මට සමාව දෙන්න? ඥාති දියණිය මරා දෙමු මිනි මරුවා ජීවිතාන්තය දක්වා හිරගෙදර. ඕකුන්ට මෙන්න ඕන අවම තමයි. ඔය වාගේ වැඩ කරන උන් යවන්න ඕන හිරගෙදරම තමයි. දවස ගානෙම තියෙන දේවල් තමයි මේ. මම දාම තියෙනවානේ. මම දාම ඔයාලගේ ඔය තියෙනවා. මේ හරේ වරේ ළඟට අපද මොල පැට්‍රික් පුතා පැට්‍රික් පුතා. අරි පැට්‍රික් වගේ වයින් වලයි කියලා වැඩන්නේ. දැන්ම මෙව කතා බහ කරලා තියාගත්තා නම් කමක් නැහැ. ඒ වුණාට අපේ පොඩ්ඩිව දැන්මම පිටගෙදරකට දෙන්න නම් මගේ බලාපොරොත්තුවක් නැහැ. ඒවා ඉතින් නැන්දලා බෑන්ලා විසඳ ගන්න එකයි තියෙන්නේ. අපි පොරොන්දුනේ කැමැත්ත අරන් දෙන්න. අපි අපේ ඩියුටි එක අකුරටම කළා. කොහොමද රවි පුතා? රවි පොඩ්ඩි දැන්ම කතා කරලා තේරුමක් නැහැ. දෙන්න විදුලි බංකුවට. කොහොමදත් ඉතින් ඉස්සෙල්ලා කෙරෙන්න ඕනේ අයියාගේ කටයුත්තනේ. ඊට පස්සේ තමයි නංගිගේ කටයුත්ත. දැන් මේ කටයුත්ත කල් දාන්න හොඳම විදිය තමයි
අනු අස්පුතාවේ කටයුත්තට කල් ගන්න එක. මේ අපි ඒ දෙන්නට ටිකක් ආශ්‍රය කරන්න දෙමු. ඊට පස්සේ අපි දෙගොල්ලෝ කාලයක් දාගෙන දිනයක් හිම දාගෙන වැඩේ කරලා දාමු. මං ගැන කලබල වෙන්න එපා. අනේ මේ වැරදි දෙයක් එහෙම කියුණා නම් මට සමා වෙන්න. නෑ. අපේ පුතාගේ ගෑනු ළමයාට මේ කැන්සර් එකක්. දෙයනේ. අනේ අපි දන්නේ නෑනේ මේ වගක්. විකි. ඔයගේ ලනු හස්පතාලෙන් සමා වෙILLන්න. නෑ නෑ එපා. දැන් කතා කරන්න යන්න ඕනේ. ඒ කියන්නේ ළමයට ඒ දරුවා තව වැඩි දවසක් ජීවත් වෙන එකක් නෑ. අපේ පුතා ඒ දුක හිතේ තියාගෙන හැමදාම විඳවනවා. අපිට කරන්න පුළුවන් උදව්වක් තියනවද? ඒ ළමයාගේ නපු ආයුෂ ඔච්චර නම් ඉතින් අපි මොනා කරන්නද? මට බය ඔය මරණ සිද්ධ වෙච්ච දවසක අපේ පුතාව කොහොම බලා ගන්නද කියලා. සඳ පිනි බිඳක හෝ